සියලු දෙනාටම සුබ දවසක්. ඔන්න එහෙනම් මම අදත් අලුත් වීඩියෝ කරන් ආවා. මේ වීඩියෝ එකේ මම කියලා දෙන්න කොහොමද YouTube එකෙන් සල්ලි හොයන්නේ. ඉතින් ගොඩක් කට්ටිය වීඩියෝ තියෙන ඕගොල්ලන්ට පේනවා ඇති. YouTube එකට ගියොත් වීඩියෝ දානවා. ඉතින් කට්ටිය බලනවා views 29000ක් ඇවිල්ලා 70 ගාණක් ඇවිල්ලා 3යි 4යි 200යි 500යි. ඉතින් කට්ටියට හරිම ගැටලුවක්. කීයක් එනවද කොහොමද සල්ලි ගන්න ඒ ටික මුල ඉඳලා අන්තිමට වෙනකම් මම ඔයගලට කියලා දෙන්නම් මගේ YouTube channel එකේ ඔක්කොම පෙන්නලා. හැමදේම මම ඔයගලට පෙන්නනවා. දැන් ඔයගොල්ලෝ අපි කියමු Gmail එකක් හදලා සාමාන්‍ය Gmail එකක් හදලා තමයි YouTube එකක් හදන්න ඕන. ඔයගොල්ලන්ට පුළුවන් මම වීඩියෝ link එක දාන්නම්. YouTube channel එකක් හදන්නේ කොහොමද? channel එක monetization කරගන්නේ කොහොමද? monetization කියන්නේ මොකක්ද? ඒ ඔක්කොම මම කියලා දෙන්නම්. එතකොට AdSense එකක් කියන්නේ මොකක්ද? AdSense එක හදන්නේ කොහොමද? ඒ හැමදේම මම කියලා දෙන්නම්. ඉතින් මම මේ හදපු YouTube channel එකේ මම ඒකේ setting වලට ගිහිල්ලා පෙන්නන්න. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ computer use කරන කට්ටියට phone use කරන කට්ටියට Gmail එකක් තියෙන Gmail එකෙන් තමයි YouTube account එකක් හදන්නේ. ඒ ඔක්කොම වීඩියෝ ටික මම link එකේ දාන්න. ඔයගොල්ලෝ ඒක බලා ගන්න. ඉතින් මම මේකේ YouTube Studio කියලා තියෙනවා. ඒක තමයි YouTube එකේ setting ඔක්කොම හැමදේම අපිට බලන්න පුළුවන්. දාපු වීඩියෝ කීයක්ද ඇවිල්ලා තියෙන්නේ, සල්ලි ගාන, මේ හැමදේම එතනින් අපිට හොයා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි dashboard එක YouTube එකේ open වෙන්නේ. මේ මගේ channel එකේ subscribe ගන්න. subscribe කියන්නේ කවුරු හරි channel එක බලලා යා වීඩියෝ වලට කැමති නම් එයා ඒ subscribe කියන බටන් එක click කරාම එහෙම එකතු වෙන ටික තමයි subscribe කියන්නේ. මේ පේනවා ඇති 2871ක් මට subscribe ඇවිල්ලා තියෙනවා. මේ මෙතන watch time කියලා එකකුත් තියෙනවා. මේකත් වැදගත්. මම ඔයගොල්ලෝ කියලා දෙන්නම් මොකක්ද මේ watch time කියන්නේ කියලා. watch time කියලා එකකුත් එකතු වෙලා තියෙනවා. දැන් මම හරියටම අවුරුද්දක් මාස දෙකක් විතර වෙනවා මගේ YouTube channel එක පටන් ගෙන. ඔයගොල්ලෝ පේනවා ඇති මම මේ දාපු වීඩියෝ පේනවා ඇති ඔයගොල්ලෝට. මේ තමයි මම දාපු වීඩියෝ. මේ මුලින් ඉඳලම පේන වීඩියෝ 48ක් මම දාලා තිනවා channel එකට සම්පූර්ණ මගේම වීඩියෝ. ඒ කියන්නේ මම YouTube එක ගැනම තමයි ඔයගොල්ලෝ කියලා දීලා තියෙන්නේ. ඉතින් copyright කියන දෙයක් නැහැ. copyright කියන්නේ මොකද්ද? ඒ ඔක්කොම මම කියලා දෙනවා. copyright නැහැ මුකුත් නැහැ. ඒ හැමදේම මගේ නෑ හොඳට YouTube channel එකේ වීඩියෝ ටික තියෙනවා. එහෙනම් ඉස්සෙල්ලම දැන් අපි කියමු YouTube channel එකක් හැදුවට පස්සේ අපි ඒකට වීඩියෝ දාන්න ඕන. හරිද? අපේ හරි අනුන්ගේ වීඩියෝ දාන්න යන්න එපා. මොකද අනුන්ගේ වීඩියෝ දැම්මොත් අපිට copyright දෙන්න පුළුවන්. YouTube එකේ කොහේ හරි මේ වීඩියෝ පොඩි කෑල්ලක් හරි ගත්තොත් ඒගොල්ලෝ ඒ වීඩියෝ අපිට දාන්න දෙන්නේ නැහැ. YouTube එකේ පොලිසි තියෙනවා. ඒකින්ද මම කියන්නේ ඕගොල්ලෝ අලුතෙන් YouTube channel එකක් පටන් ගන්න කට්ටිය තමන්ගේ වීඩියෝ දාන්න බලන්න. තමන්ගේම වීඩියෝ දාන්න බලන්න. තමන්ගේම content එක කියන්නේ තමන් කරන දැන් මේ ඔක්කොම දැන් මම මේ කරන වගේ මගේම වීඩියෝ මේව. හැමදාම මම වීඩියෝ කළා මගේ voice එක මගේ face එක මම තමයි මේ වීඩියෝ වල හැමදාම මම කියලා දීලා තියෙන්නේ ඕගොල්ලන්ට. හරිද? ඕගොල්ලන්ට මම ගිහිල්ලා මේ earn කියන එකේ තමයි අපේ ඔක්කොම විස්තර තියෙන්නේ. සල්ලි කීයක් ඇවිල්ලාද මේ පේනවා ඇති. setting ඒ හැමදාම පේනවා ඇති මේ. ඒකේ තමයි තියෙන්නේ. ඕකේ. ඉතින් අපි YouTube channel එකක් හදුවට පස්සේ දැන් ඔයගොල්ලෝ පේනවා ඇති YouTube මම නිකන් මේ YouTube කියලා ගහන්න. YouTube කියලා ගියොත් YouTube home page එකේ ගොඩක් වීඩියෝ තියෙනවා. ඉතින් news channel වල හරිද? දැන් මේ සමහර කට්ටිය එක එක ඓතිහාසික දේවල් වීඩියෝ කරනවා. මේ පෙන තපස්සු බල්ලෝගේ නගරය ඒ වගේ පොඩි පොඩි වීඩියෝ කරන ඒ තමන්ගේ වීඩියෝ තමයි. දැන් අපි බැලුවා අද දෙරණ එකේ ඒගොල්ලොම තමයි වීඩියෝ කරන්නේ. ඒගොල්ලෝගේ නිවුස් channel මේ පේන්නේ ගොඩක් කට්ටිය ඉතිහාසය ගැන කියලා දෙනවා. එතකොට ෂෝට් වීඩියෝ කට්ටිය දානවා. ඔයගොල්ලෝ YouTube එකට ගියාම ඔයගොල්ලෝ තේරෙනවා ඇති. ඉතින් මේ වලින් ඔයගොල්ලෝ කල්පනා කරනවා ඇති කොහොමද මේ සල්ලි එන්නේ කියලා. යෝ සල්ලි එනවා. ඔයගොල්ලෝ පේනවා ඇති මගේ channel එකට ගියොත් මේ පේනවා ඇති වීඩියෝ monetization. ඒ කියන්නේ මගේ channel එකේ ad play වෙනවා. ad play වෙනකොට YouTube එකෙන් අපිට ගෙවනවා. ඒ ඔයගොල්ලෝ දන්නවා ඇති අපි YouTube එකට ගියත් මොන හරි වීඩියෝ එකක් ක්ලික් කරොත් ඒකේ ad යනවා. එකපාරට ඉස්සෙල්ලා මේ එනවා ඇති. ඒක ඉස්සෙල්ලා යන්නේ ad එකක්. හරිද? YouTube එක ගියපු ගමන් මේ ad එක මේ ad කියන දේ තමයි වලින් තමයි අපිට සල්ලි හම්බෙන්නේ. ඒ කියන්නේ කවුරු හරි මේ කම්පැනි එක්කෙනා YouTube එක AdSense එකට ගෙවලා මේගොල්ලෝ මේකට ad එක දානවා. ad එක දාලා ඒගොල්ලෝ YouTube එකෙන් කරන්නේ අපේ channel එකේ ad play කරනවා. තේරුණාද? ad play කරාට පස්සේ ඉතින් මේ ad එක pay වෙලා
පොඩි ගාණක් අපිට හම්බ වෙනවා. 130ක් අපිට හම්බ වෙන ඉතුරු ටික තමයි YouTube එකෙන් ගන්න. තේරෙනවද? මේක තමයි AdSense කියන එක. ඕකට එක මම කියලා දෙන්නම්. එහෙම තමයි අපිට සල්ලි හම්බෙන්නේ. ඉතින් මේ ඇඩ් ප්ලේ වෙන්නත් මේ YouTube channel එකේ මේ මොනිටයිසේෂන් ගන්නත් ඒගොල්ලෝගේ පොලිසි තියෙනවා. තමන්ගේ වීඩියෝ වෙන්න ඕන අනුන්ගේ වීඩියෝ දාන්න පුළුවන්. ඒ කියන්නේ ඒක අනුන්ගේ වීඩියෝ කියන්නේ මොනවා හරි දෙයක් රිවිව් කළා ඒ වගේ මූවි රිවිව් කළා පොඩි පොඩි දේවල් රිවිව් කළා අපිට වීඩියෝ දාන්න පුළුවන්. ඒකට තමන්ගේ වොයිස් එකයි ඒවත් එක්ක තියෙනව නැත්නම් අපිට ඒගොල්ලෝ මොනිටයිසේෂන් කරන්න දෙන්නේ නැහැ. තේරුමක් නැති වෙනවා. YouTube channel එක කල් ඉවර වෙලා ඒගොල්ලෝ channel එක අන්තිමට මොනිටයිසේෂන් කරන්න අපිට දෙන්නේ නැහැ. දැන් මේ database එකට ගියොත් ඔයගොල්ලන්ට පේනවා ඇති. මගේ watch time මේ මාසෙට 400 ගන්න watch time 400ක් complete වෙන්න ඕන. මම ඔයගොල්ලන්ට පෙන්නන්න YouTube monetization okay policy මේ පේනවා ඇති. ඔයගොල්ලන්ට පුළුවන් YouTube එකේ monetization policy ඒගොල්ලොට ගියාම ඒගොල්ලෝ ගාව තියෙන ඔක්කොම policy ඒගොල්ලෝ කියනවා. ඔයගොල්ලන්ට පුළුවන් YouTube monetization policy කියලා ගහ type කරලා බලලා මේව කරන්න. මේ copyright sharing revenue මේවල බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඒගොල්ලෝගේ policy හැමදේම මේගොල්ලෝ කියලා තියෙනවා. මොන දේවල් වලද copyright එන්නේ කොහොමද අරක මේක හැමදේම ඒගොල්ලෝගේ policy වල තියෙනවා. තේරුණාද? ඉතින් YouTube එකෙන් සල්ලි එන්නේ කොහොමයි? ඉස්සෙල්ලම ඕගොල්ලෝ YouTube එකේ subscribe මෙතන subscribe 1000ක් complete වෙනවා. එතකොට watch time 400ක් complete වෙනවා. මම වීඩියෝ එක ඇති මම ඒ link එක දාන්න. ඒ දෙක complete වුණාම තමයි ඔයගොල්ලන්ට apply කරන්න පුළුවන් YouTube එකට. සල්ලි ගන්න ඒ තැනට මේ apply කරන්න ඊට පස්සේ තමයි ඒගොල්ලෝ approval එක දෙන්නේ. approval එක දෙනකොට ඔයගොල්ලන්ට වෙනවා AdSense කියලා එකක් තියෙනවා. AdSense එකත් හදන්න ඕන. Google AdSense කියන එක. ඒ ඔක්කොම වීඩියෝ තියෙනවා. මගේ ෂෙයරම හැම එකකම වීඩියෝ තියෙනවා. ඔයගොල්ලෝ බලන්න පුළුවන්. බලලා ඉවර වෙලා ඒ විදිහට හදා ගන්න මම පෙන්නන්න. මේක තමයි මගේ AdSense එක. දැන් ඔයගොල්ලෝ තේරෙන්නේ නැති මේ? දැන් මේ මාසේ මගේ 3යි ගාණක් ඇවිල්ලා තියෙන. හේතු ඉතින් මම ගොඩක් වීඩියෝ දාන්නේ. මම සති 3කට 4කට තමයි සැරයක් තමයි වීඩියෝ එකක් දාන්න මේ පෙන්න. නොවැම්බර් 17 දැම්මට පස්සේ තාම මම වීඩියෝ එකක් දාලා නැහැ. ඉතින් ඕගොල්ලන්ට වැඩිපුර හම්බ කරන්න ඕනත් ඉක්මනටම සතියකට 2ක් 3ක් වගේ ඉක්මනටම වීඩියෝ ටිකක් දාගෙන යන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ඉක්මනටම මේ හම්බ කරන්න. හරිද? දැන් මේ වීඩියෝ එකේ මම අන්තිමට දාපු වීඩියෝ එකේ මම ඇනලයිස් ඒකේ ගිහින් පෙන්නුවොත් ඒ වීඩියෝ එකට මට subscribe එකයි ඇවිල්ලා තියෙන්නේ. මේ $7 ගාණයි ඩොලර් ඇවිල්ලා තියෙන්නේ. මේ පේනවා ඇති watch time ඇවිල්ලා තියෙන ගාණ views ඇවිල්ලා තියෙන ගාණ. ඉතින් ওই විදිහට තමයි YouTube එකෙන් සල්ලි එන්නේ. මම ඔයගොල්ලන්ට හැමදේම පෙන්නුවා. දැන් අපි මේ Google AdSense එක මේකේ තමයි අපි bank account හැමදේම connect කරලා තියෙන YouTube එකට. okay මේකෙන් තමයි සල්ලි වැටෙනාට පස්සේ අපේ account එකට වැටෙන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. දැනට මේ මට 8යි ගාණක් ඇවිල්ලා තියෙනවා. මගේ අනිත් එක නම් 12යි ගාණක් පෙන්වනවා. මෙතන ඩොලර් 100ක් කම්ප්ලීට් වුණාට පස්සේ මේ ඩොලර් 100ක් කම්ප්ලීට් වුණාට පස්සේ මගේ තියෙනවා මේ බැංක් account එක මේකට දාලා තියෙන. ඒගොල්ලෝ පුළුවන් manage setting කියාට පස්සේ එතන තියෙන හැමදේම bank account payment details මොකටද pay කරන්න ඕනේ හැමදේම තියෙනවා. ඊට පස්සේ හැම මාසෙකම 28 ඔටෝමැටිකව අපේ account එකට සල්ලි වැටෙනවා. තව දෙයක් තමයි ඔයගොල්ලෝගේ ඩොලර් 10ක් කම්ප්ලීට් වුණාට පස්සේ ඔයගොල්ලන්ට එනවා ඔයගොල්ලෝගේ ඇඩ්‍රස් එක වෙරිෆයි කරනවා. පේන ඇති මටත් ඇවිල්ලා තියෙනවා your payment are hold because you need to verify your address. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ගෙදරට එනවා පින් කෝඩ් එකක්. පොඩි නම්බර් 6ක විතර පින් කෝඩ් එක. ඒක ඔයගොල්ලෝ වෙරිෆයි කරන්න ඕන YouTube එකට. ඒතර තමයි කන්ටිනියු වෙන්නේ. ඔන්න ඔහොමයි YouTube එකෙන් සල්ලි හොයන්න හරිම ලේසි. ඇත්තටම කිව්වොත් හොඳම platform එක තමයි සල්ලි හොයන සතයක්වත් දාන්නේ නැතුව. සතයක්වත් වියදම් නොකර සල්ලි හම්බ කරන්න පුළුවන් හොඳම platform එක තමයි YouTube. يعني ඉතින් ඔයගොල්ලෝ අදත් YouTube channel එක පටන් ගන්න. හරි ලේසි. මම link එක දාන්නම් මේ මගේ වීඩියෝ ටික බලලා ඔයගොල්ලෝ YouTube channel එක ඉස්සෙල්ලා හදාගන්න. ඊට පස්සේ ඒකේ setting ටික හදාගන්න කොහොමද thumbnail හැමදේම හදාගන්න. ඒකේ හැමදේම තියෙනවා. හරි ලේසි. ඔයගොල්ලෝ phone එකෙන් වුණත් YouTube channel එකක් හදලා ගොඩ යන්න පුළුවන්. කම්පියුටර් තියෙන කට්ටියට වඩා හොඳයි. හොඳට clear එක කරගන්න පුළුවන්.
ඊට පස්සේ වීඩියෝ එඩිටර් ඕපන් ෂූට් කියලා එකක් ගන්න. එතකොට OBS කියලා මේ මම අගේ රෙකෝඩ් කරන ඒවා හොයාගන්න පුළුවන්. Photoshop ගන්න. Photoshop අරගෙන ඒ වලින් ඔයගොල්ලන්ට පුළුවන් හොඳ වීඩියෝ ටිකක් හදලා thumbnail ටිකක් හදලා හොඳටම YouTube channel එක කරගෙන යන්න දිගටම. ඕකේ. මම මේකේ මේ වීඩියෝ එකේ නම්බර එක දාන්න. ඔයගොල්ලෝ අලුතෙන් YouTube channel එක පටන් ගන්නවා නම් පටන්ගෙන ඔයගොල්ලන්ට එන ගැටලු මොනවා හරි තියෙනම් මට WhatsApp එකෙන් මැසේජ් එකක් දාන්න. මොකද සමහර විට කමෙන්ට් කරාට පස්සේ මට කමෙන්ට් වල ඔයගොල්ලන්ට හරිම දේ කියන්න අමාරුයි. විස්තර සම්පූර්ණයෙන්ම විස්තරේ කියන්න අමාරුයි. ඒකින්ද මට මැසේජ් එකක් දාන්න. මම ඒකට රිප්ලයි එකක් ඔයගොල්ලන්ට දෙන්නම්. අනිවාර්යෙන් WhatsApp එකේ සතියක් හරි ගිහිල්ලා මම ඔයගොල්ලන්ට රිප්ලයි එකක් දෙන්නම්. එහෙනම් මගේ හැම වීඩියෝ ලින්ක් එකක්ම මම ඔයගොල්ලන්ට දාන්නම් යටින්. ඔයගොල්ලන්ට පුළුවන් ඒක බලලා YouTube channel එක හදාගෙන කොහොමද ඒක ඉස්සරහට කරගෙන යන්න හැම දෙයක්ම මේ මගේ channel එකට ගියොත් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. tax form එක පුරවන්නේ කොහොමද, හැම දෙයක්ම setting ටික හදාගන්නේ, views වැඩි කරගන්නේ, watch time ටික හදාගන්නේ, subscribe ටික වැඩි කරගන්න. ඉතින් මේ හැම දෙයක්ම මම කියලා දෙලා තියෙනවා ඔයගොල්ලන්ට. හරි ලේසියි. මගේ YouTube channel එක බලලා ඔයගොල්ලෝ channel එක හදලා ගොඩ ගිහිල්ලා කීයක් හරි හම්බ කරගන්න. වෙනද වගේම කියනවා එහෙනම් channel එකට අලුත් නම් subscribe කරන්න. ඒ වගේම comment කරන්න අමතක කරන්න එපා. like කරන්න අමතක කරන්න එපා. එහෙනම් අමුම අලුත් වීඩියෝකින් සියලු දෙනාටම උත්සාහ